ආයිබෝවන් සුබ දවසක් යාළුවෝ හැමෝටම Golden Star Kitchen YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ කෑම වර්ගයක් නන් නෙමෙයි, මේක ස්පෙෂල් බීම වර්ගයක්. ඇත්තටම කියනවා නම් මේක මගේ Golden Star Sweet House එකේ කස්ටමර්ස්ලා ගොඩාක් ඉල්ලන බීම එකක්. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ strawbery smoothie එකක් හදාගන්නේ කොහොමද කියලා. හරිම ලේසියෙන් strawbery smoothie එකක් ගෙදරදිම හදාගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම රසත් හොඳටම තියෙනවා. මේ තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන දේවල් ටික strawbery, කිරි, ඒ වගේම යෝගට් දෙකක්, ඒ වගේම ලුණු ටිකක්, සීනි ටිකක්. මේ වර්ග ටික තමයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. අපි දැන් මේක හදන්න කලින් ස්ට්‍රෝබෙරි ටිකක් ඩීප් ෆ්‍රීසරේ දාලා අරන් තියෙනවා. එතකොට අපිට මේක ගොඩක්ම තික් එකට එනවා. දැන් මේ වගේ සියලුම දේවල් ටික බ්ලෙන්ඩර් එකට දාලා මිශ්‍ර කරගන්නයි තියෙන්නේ. හරිම ලේසි. බලන්න කොච්චර ලේසිද කියලා. ගොඩාක් ඉක්මනට හදාගන්න පුළුවන් බීම වර්ගයක් මේක. ඒ වගේම රසයි, ඒ වගේම ගොඩාක් ගුණයි. මේ විදිහට ලස්සන්ට Golden Star Sweet House එකේ පිළිගැන්වීමකුත් කරනවා. ඔයාලටත් පුළුවන් ගෙදරදීත් මේ විදිහට ලස්සන්ටම ඔයාලගේ ගෙදර අයටත් පිළිගන්වන්න. මේ විදිහට ඔයාලා කැමති නම් අයිස්ක්‍රීම් ස්කූප් එකකුත් උඩින් එකතු කරගන්න. එතකොට ගොඩාක්ම ලස්සනයි. මම ඒකට ස්ට්‍රෝබෙරි ටොපින් එකකුත් එකතු කරගත්තා. ඔන්න අපි හදලා ඉවරයි strawberry smoothie එක. ඔයාලත් මේක හදලා මගේ FB page එකට ෆොටෝස් දාන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට බලා ගන්න නම් මාව subscribe කරලා නැති අය subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඔයාලට මේ වගේ රසම රස වීඩියෝස් අරගෙන ආයෙත් ඔයාලව බලන්න එන්න. ඔයාලට සුබ දවසක්.